අයිබෝන් සුබ දවසක් සියලු දෙනාටම. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ කොහොමද මේ virtual keyboard එකක් පාවිච්චි කරලා MIDI play කරන්න කියලා. MIDI keyboard එකක් නැති අයට MIDI instruments play කරන අය කම්පියුටර් එක හරහා මම කිව්වා තියෙනවා කියලා කලින් වීඩියෝ එකෙදිත් ක්‍රමයක්. ඒක තමයි virtual keyboard එක එහෙම නැත්නම් on screen keyboard එක කියන ක්‍රමය. ඉතින් අපි බලමු කොහොමද එකෙන් මේ වැඩේ කරන්න කියලා. ඉතින් මේක කරන්න නම් ඔයාලට Cubase හරි Niendo හරි DAW එකක් ඕනේ. අනිත් DAW වල නැහැ මම දන්න විදිහට අතුල තියෙන ওই feature එක. නැත්තම් ඔයාලට පුළුවන් software එක හරහා මේක පාවිච්චි කරන්න. කෙලිම DAW එක ඇතුළේම තියෙන feature එකකින් මේක පාවිච්චි කරන්න ඕන නම් ඔයාලට ඕන කරනවා ඔය DAW දෙකෙන් එකක් අපි බලමු කොහොමද කරන්න කියලා. මුලින්ම අපි ඉස්සෙල්ලා instrument එකක් දාගමු. piano එකක් දාගමු. ඊට පස්සේ මෙතන උඩ බායකේ ස්ටුඩියෝ කියලා තියෙනවා. එතෙන්ට යන්න. එතන ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා on screen keyboard කියලා 10.5 එකේ මේක short key එක දීලා තියෙනවා alt plus k කියලා. ඒක දෙන්න. 10.5 එකේ තියෙනවා ඔක මේ සහ 11 එකේ තියෙනවා on screen keyboard කියලා. කලින් ඒ වගේ මට මතක විදිහට 5 එකේම ඔක තිබ්බේ virtual keyboard කියලා. බලන්න ඔය දෙකෙන් නම් දෙකෙන් එක තමයි තියෙන්නේ. අනිවාර්යෙන් Niendo එකේ තියෙන්නේ virtual keyboard කියලා. ගත්තාම ඔයාලට මේ වගේ පෙන්නනවා. ඊට පස්සේ දැන් හරි. ඔය කම්පියුටර් කීබෝඩ් එක තියෙනවනේ. අපි යමු එකට. හරි. මෙතන Q එක ඔන්න ඔය විදිහට ඔයාගේ කම්පියුටර් කීබෝඩ් එකට දැන් මේ normal keyboard එකේ keys ටික line වෙලා තියෙනවා. එතකොට Q W E R T Y U I ටිකට C D F G A B note ටික තමයි line වෙලා තියෙන්නේ. සහ ඊට පස්සේ black keys ටික තියෙනවා උඩ 2 එකේ 3 එකේ 5 6 7 එකේ. එතකොට ඔයාලට එක octave එකේ තියෙන notes 12ම මෙතන දැන් ඇවිල්ලා තියෙනවා. ඔය විදිහට. ඒතර ඔයාලට ඕන නම් ඊට උඩ ඔක්ටේව් එක ප්ලේ කරන්න මෙතන arrow keys වලින් මට පුළුවන් උඩ එකට යන්න. ඔය විදිහට ඔය වැඩේ කරගන්න පුළුවන්. අපි බලමු දැන් මේකට drum එකක් දාලා මොන වගේද වෙන්නේ drum එකකුත් මේකෙන් ප්ලේ කරන්න පුළුවන්ද කියලා. මෙතන monitor button on කරගන්න ඕනේ drum එකේ. මේ kit එක දීලා බලමු. හරි දැන් බලමු. හරි. මෙතන තමයි මට හම්බුනේ ෆුට් එක. ඉතින් ඔය වගේ ඔයාලට මේක ප්ලේ කරන්න පුළුවන් ඩ්‍රම් එක. ලොකු ටිකක් මේ අර වගේ පියානෝ වගේ සම්පූර්ණයෙන්ම ගහන්න බෑ. complicated ලොකු parts සාමාන්‍ය පොඩි parts beat එකක් මේක කරගන්න මේ වගේ drum එකක්. MIDI keyboard නැති කෙනාට shape එකේ මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න ඔයාගේ DAW එකේ මේ වැඩේ කොහොමද කියලා ඔයාලට MIDI keyboard එකක් නැත්නම් ඒ ගැන වරු වෙන්නේ නැතුව මේ වගේ virtual keyboard එකකින් ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. සහ මේක මේ keys අඳුර ගන්න අමාරු නම් ඔයාලට පුළුවන් පොඩි මේ masking tape එකක් වගේ අරගෙන මේ keys වලින් චුට්ටක් ගහගෙන ඒක තියාගන්න. එතකොට එකපාරට බලපුවම පොඩි ඔලුවට idea එකක් යනවා මොකද්ද මේ කී එක කියලා ප්‍රැක්ටිස් වුණාම මේක ලොකු අවුලක් නැහැ. velocity sensitive අරම කතන්දර මොකුත් මේකේ නැහැ. තියෙන එකම දේ normal key එක වැදෙනවා විතරයි. velocities lens අරම ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට ඒක පස්සේ ආපහු key එකකින් හදාගන්න පුළුවන්. ඉතින් ආරම්භයක් විදිහට මේක හොඳයි වැඩේ පටන් ගන්න try කරලා බලන්න. ස්තුතියි අද වීඩියෝ එකත් එක්ක අපි නැවත තවත් වීඩියෝ එකකින් හමුවෙමු.
තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් comment එකක් දාන්න. Thank you.